අපි උදෙන්ම නුවර යන්න පිටත් වුණා. සෙඩ් එකේ වාහනේට තෙල් ගහගෙන එහෙම්මම අපි උදේ පාන්දර පිටත් වුන නිසා පොඩි බඩගින්නක් ආවා. ඉතින් උදේ පාන්දර බඩට පොඩි දෙයක් දාගත්තා. මේ ඉන්නේ අපේ අජිත් අයියා. එයා තමයි අපිව හැමතැනම වාහනේ එක්කගෙන යන්නේ. හයිවේ එකට වාහනේ දාගෙන අපි ගමන යන්න පිටත් වුණා. මේ ඔයාලට පේන්නේ උදේ පාන්දර 6ත් 6:00මාරත් 7ත් අතර හයිවේ එකේ ලස්සන view එකක්. ඉතින් දන්නේම නැතුව අපි නුවරට පොඩ්ඩ ලං වුණා. උදේ කෑම ගන්න අපි හොටෙල් එකකින් නැවැත්තුවා. හොටෙල් එකේ ජනේලෙකින් පොඩ්ඩක් ඔළුව දාලා බලනකොට ලස්සන view එකක් තිබ්බා. පස්සේ තමයි දන්නේ මේක උතුම් කන්ද කියලා. ඉතින් කෑම වර්ග ගොඩක් තිබ්බා. ඉතින් ඒ කෑම වර්ග වලින් මම පරාට විතරයි ගත්තේ. කොතනද මෙතන? අපේ උතුම් කන්ද කියලා පේනවා. මෙතන? ආක තියෙන උතුම් කන්ද ගල. සිරාවට? මම කිව්වාට ඔයාලට ලස්සන view එකක් පෙනුණා කියලා. පස්සේ තමයි දැනගත්තේ ඒක උතුම් කන්ද කියලා. ඒ අපි කාපු හොටෙල් එකේ ලස්සන චිත්‍රයක් ඇඳලා තිබ්බා. එතකොට තමයි ඒක දැනගත්තේ. මම හොටෙල් එකේ එක්කෙනෙකුට ඇහුවා. එයාත් කිව්වා ඒක උතුම් කන්ද කියලා. දුරින් අපිට පෙනුණා මම ඔයාලට පෙන්වන්න නැති කලින්. ඉතින් අපි කෑම කාලා හැම යන්න පිටත් වුණා. ඉතින් අපි ටික නුවරට ලං වුණා. කඳු පල්ලම් වංගු පාස් කරගෙන අපි නුවරට පොඩ්ඩ ලං වුණා. නුවරට ටික ලං වෙනකොට දැනෙන ඇඟට දැනෙන ෆීලිං එක කූල් එක මාර අමුතු ෆීලිං එකක්. මාර ලස්සන view එකක් තියෙන්නේ පාරේ දකුණු අත පැත්තේ. ඔයාලට පේන්නේ මේක. ඉතින් අපි නුවරට ආවා. ඇවිල්ලා නුවරින් අයියා කෙනෙක් හිටියා. එයාවත් අරගෙන අපි නුවරින් පිටත් වුණා පල්ලේ කැලේට. ඔයාලා දන්නවා ඇති මේක දැක්ක ගමන් මේ මොකක්ද කියලා. ක්වීන්ස් හොටෙල් එක. අපි ස්කූල් ග්‍රවුන්ඩ් එකට ආවා. මේ තියෙන එන්ට්‍රස් එක. මේ තියෙන OB එක ඇතුළ බඩු බාන්න කලින් කැමරා බඩු ටික කේබල් ඒ බඩු ටික ඔක්කොම ඇතුළේ තියෙන. ඉතින් ඒ ටික බාලා තමයි අපි වැඩ පටන් ගන්නෙ. ඉතින් ග්‍රවුන්ඩ් එක මේකේ තමයි මැච් එක යන්නේ. මේ ඔයාලට පේනවා ඇති ග්‍රවුන්ඩ් එක. ඔයාලට පේනවා ඇති මෙතන තමයි කැමරා පොසිෂන්. ඔතන කැමරා දෙකක් යනවා. කැමරා තුනක වැඩක්. මේ උඩන යන්නේ මෙතනනේ. ඔව්. මෙතන. මං උඩට ගිහිල්ලා ඔයාලට කොහොමද ග්‍රවුන්ඩ් එකේ view එක පෙන්වන්න. අර වටෙන් තමයි ගන්න වෙන්නේ. අතනින් කොහොම අරගෙන අර දැල උඩින් ගන්න තියෙනවා මං හිතන්නේ.
මං ඔයාලට යට ඉඳලා පෙන්වුවා ඉස්සෙල්ලා අත දික් කරලා කැමරා දෙකක් වැටෙන්නේ මෙන්න මෙතන කියලා. ඒ තමයි මෙතන. දැන් මං උඩට ආවා. උඩට ආවහම මේ වගේ view එකක් තමයි තියෙන්නේ ground එකේ. ground එකේ හැම තැනම පේනවා හොඳට. ඉතින් අපි කැමරා දෙකයි ට්‍රයිපෝඩ් දෙකයි කේබල් දෙකකුත් දැන් ඇද ගන්නවා. මේකට කියන්නේ ෆයිබර්. මේක තමයි කැමරාවට ඉන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතනින් පොඩි රෙඩ් ඉරක් තියෙනවා. අන්න ඒ රෙඩ් ඉර කැමරාවෙත් තියෙනවා පොඩි ඩොට් එකක්. එතනට ගානට සෙට් වෙන්න ඕන. සෙට් වුණාම තමයි කේබල් එක ඉන් වෙන්නේ. කේබල් එක ඉන් වුණාට පස්සේ පොඩි සද්දයක් ඇහෙනවා. ටික් ගාලා වගේ පොඩි සද්දයක්. ඊට පස්සේ අපි කැමරාව CCTV වලින් OB එක ඇතුලින් ඔන් කරගෙන කැමරාවේ මේ ස්විච් එකෙන් කැමරාව ඔන් කරගන්නවා. මෙතන තමයි අපිට OB එකකින් ඇතුලින් කියන ඉන්ටර්කොම් අඩු වැඩි කරගන්න තියෙන්නේ. හෙඩ්ෆෝන් එක සම්බන්ධ කරලා තියෙන එතනට. මේක තමයි තුන්වෙනි කැමරාව. මේකෙන් තමයි මේන් ක්ලෝස් එක යන්නේ. ඉතින් මේකත් ඔන් කරාට පස්සේ මෙතන පවර් කියන තැන කොළ පාට ලයිට් එකක් පත්තු වෙනවා. මෙතන අපිට view finder එකෙන් brightness contrast peaking වැඩි කරගන්න පුළුවන්. මේ කැමරාව ස්විච් කරලා තියෙනවා නම් මේ වගේ ඔයාලට පේන ඇති රතු පාටට මේ වගේ කලර් තුනක් ඔන් වෙලා තියෙනවා. අපිට එහෙම ස්විච් කරලා තියෙනවා නම් කැමරාව අපිට සංඥාවක් දෙනවා මේ කැමරාව දැන් ස්විච් කරලා තියෙන්නේ කියලා. ඒ සංඥාව තමයි මේ ලයිට් වලින් පෙන්වන්නේ. ඉතින් අපිට කැමරාව zoom කරගෙන තමයි මම ඔයාලට ඔය පෙන්වන්නේ. zoom කරන්නේ zoom server එකකින්. මේකෙන් තමයි අපි zoom කරගන්නේ. ෆෝකස් කරගන්නේ ෆෝකස් එකෙන්. මේකෙන් තමයි ෆෝකස් කරගන්නේ. මේ මැච් එකට කැමරා 3යි. මේක මෙතන කැමරාවක් අර උඩ කැමරා දෙකක්. එතකොට කැමරා 3යි මේ මැච් එකට යන්නේ. එකක් ක්ලෝස් එක, අනික වයිඩ් එක, අනික පැක් එක. මේ ග්‍රවුන්ඩ් ස්ටාෆ් එකේ කට්ටිය ග්‍රවුන්ඩ් එක රෙඩි කරනවා මැච් එකට. මම ඔයාලට කිව්වනේ ෆයිබර් එකක් කැමරාවට ඉන් වෙනවා කියලා. ඒ ෆයිබර් එක එහෙමම ඇවිල්ලා OB එකට ඉන් වෙනවා. මේ තියෙන්නේ CCU, ඒ කියන්නේ කැමරා කන්ට්‍රෝල් යුනිට් එකක්. ඒ කේබල් තුනම ඇවිල්ලා මෙතනට ඉන් වෙනවා. ඉන් වෙලා ඒකෙන් මිෂන් එකට කේබල් එකක් යනවා. ඒකතනින් තමයි ස්විච් වෙන්නේ. මම මේ දල වශයෙන් ඔයාලට කියලා දෙන්නේ.
ඉතින් වැදගත් නේ ඉතින් මම කොහොම පස්සේ දැන් ගියේ පස්සේ දැන් අමු කතා කියන්නේ අර අපි අර නැවතිලා ඉතින් දවස් ගානක් කර අරගෙන ඒකනේ මල්ලි මේ තිබ්බේකම දැදුවේ මල්ලි that wins with Azure probably not the best of days to try out longer throws when it comes to the line outs, not the best of days to try out longer throws because of the wind factor. The referee requests the කැමරා තුනේම අවුට් තුනක් ඔයාලට පේනවා ඇති ඇවිල්ලා තියෙනවා මෙතනින් තමයි ස්විච් වෙන්නේ ලයිව් ස්ට්‍රීම් එකක් යන්නේ මේක ඇතුලෙන් ඉතින් ඔය ලයිව් එක යන වෙලාව අතරතුර මම කැමරාව ඉන්නකොට අපේ මල්ලි කෙනෙක්ට දුන්නා GoPro එක පොඩි ක්ලිප් ටිකක් අරන් දෙන්න කියලා මේ ක්ලිප් ටික ඉතින් ඔන්න ඔහොම තමයි ලයිව් එක බ්‍රෝඩ්කාස්ට් වෙන්නේ මම ওই කෙටියෙන් ඔයාලට පැහැදිලි කරලා දුන්නේ මමත් තාම ඉගෙන ගන්න ගමන් මේ උපරිම කෙටියෙන් ඔයාලට මේ වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් මාත් මේ හැමදේම ඉගෙනගෙන ෆුල් වීඩියෝ එකක් ඔයාලට අරන් එන්නම්. මම මේ ඉගෙන ගන්න පොඩි දේවල් මම ඔයාලට මේ විදිහට වීඩියෝ එකක් විදිහට අරන් එන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මට හම්බෙච්ච ෆ්‍රී හම්බෙන හැම වෙලාවකම මම මේ වගේ වීඩියෝ එකක් ඔයාලට අරන් එන්නම්. මේ වීඩියෝ එකෙත් වැරදි අඩුපාඩු ඇති. ඉතින් මේ වැරදි අඩුපාඩු මට පෙන්ලා දෙන්න මේ වීඩියෝ එක බලලා මාත් කැමති වැරදි හදාගෙන ඉස්සරහට යන්න. ඉතින් මේ වගේ පොඩි වැරදි තියෙනවා නම් මට ඒ දේවල් කියලා දෙන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් අපි තවත් දවසින් හමු වෙමු. මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ match එක අවසාන වෙලාව. එහෙනම් හැමෝම පරිස්සමට ඉන්න. හැමෝටම ජය වේවා. තෙරුවන් සරණයි. ඔය දෙවයි මට දෙන්නගේ වගේ